ඔගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ අපේ software series එකේ අලුත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරමු Blender ගැන. මොකද්ද මේ Blender කියලා කියන්නේ? What is the Blender? මේ Blender කියලා කියන්නේ open source 3D designing pack එක. මේක 3D නල මාර්ග ආකෘතිකරණය, ඊළඟට රිංගින් කිරීම, සජීවීකරණය, අනුකරණය, හිදුම්කරණය, සංයුක්ත කිරීම, චලන ලුහු වැඳීම, වීඩියෝ එඩිටින් කරන්න, වීඩියෝ ගේම්ස් ඩිවලොප් කරන්න, තමයි මේ Blender වීඩියෝ ගේම්ස් කැරක්ටර්ස්ලා ඩිවලොප් කරන්න, ඊළඟට මේ ආකිටෙක්චර් ඩිසයින් කරන්න, මේ වගේ දේවල් වලට මේ Blender කියන software එක යූස් කරනවා. ඊළඟට අපි Blender එකේ history එක පැත්තට පොඩ්ඩක් හැරිලා බලමු. මේ Blender කියන software එක මුලින්ම develop කරලා තියෙන්නේ ලන්දේසි art gallery එකක. මේ art gallery එක නම් මට මතක හැටියට නෝගේ වගේ තමයි මට මතක. ඒක මුලින්ම develop කරලා දෙන්නේ මේගොල්ලන්ගේ අභ්‍යන්තර යෙදුමක් විදියට. කියන්නේ අභ්‍යන්තර software එකක් විදියට තමයි මේක මුලින්ම මේගොල්ලෝ develop කරලා තියෙන්නේ. මේක ඒගොල්ලෝ නිල වශයෙන් එළියට රිලීස් කරනවා 1944 ජනවාරි 2. ඊළඟට මේක එක අනුවාදය පෙංගොලන් කියලා පළමු අනුවාද පළමු software එක ඊට පස්සේ 1995 ජනවාරි මාසයේදී මේගොල්ලෝ එළියට රිලීස් කරලා තියෙනවා. මේකේ ඒ කියන්නේ මිනි ඩෙවලොපර් ප්‍රාථමික කතුවරයා සමාගම මේ එළියට රිලීස් කරපු සමාගමේ හිමි කරු සහ මෘදුකාංග සංවර්ධන ටෝන් රොස් මේ විදිහට මේගොල්ලෝ මේක එළියට රිලීස් කරලා තියෙනවා. 1995 ජනවාරි මාසෙත් තමයි මේකේ එළියට කියන ඩෙවලොප් කරපු version එකක් එළියට රිලීස් කරලා තියෙන්නේ. ඊළඟට මේ Blender software එකේ usage එක පැත්තට ගියොත් use කරන industry ගැන පොඩ්ඩක් කතා කරොත් එහෙම අපිට මේක films develop කරනකොට ඔය action thriller category එකේ films ගොඩක් ඔය Fast and Furious ඒ වගේ films develop කරනකොට මේ Blender කියන software එක පාවිච්චි කරනවා. ඊළඟට දෘශ්‍ය ප්‍රයෝග ඔය කියන අපේ ඇහැට පේන්නේ නැති ගොඩක් වෙන්න බැරි අසාමාන්‍ය සිදුවීම් පෙන්වන්න ඒ වගේ දේවල් වලට ඊළඟට චිත්‍ර, ත්‍රිමාන මුද්‍රණ ආකෘති, ඊළඟට චලන ග්‍රැෆික්, අන්තර්ක්‍රියා 3D යෙදුම්, අන්තර් යථාර්ථ සහ කාලීන වීඩියෝ නිර්මාණය කරන්න සඳහා මේ Blender software එක භාවිත කරනවා. නිදහස් සහ විවෘත මූලාශ්‍රක 3D පරිග මෘදුකාංග පැක් එකක් හැටියට මේ Blender කියන software එක අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. හොඳයි. ඊළඟට මේ Blender software එකේ download එක පැත්තට ගියොත් ඔයගොල්ලෝ යන්න Blender Google Chrome එකට ගිහලා Blender කියලා search කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න Blender software. මේක පළවෙනි versions එහෙම සමහර versions තියෙනවා ගෙවලා ගන්න. ඔයගොල්ලෝ software කියන්නේ Blender කියන website එකට ගිහලා ඒ Blender කියන website එක පොඩක් පල්ලෙහාට එනකොට මේකේ තියෙනවා software එක download කරගන්න. ඔයගොල්ලෝ මේ විදිහට Blender software එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඩවුන්ලෝඩ් කරගත්ත zip folder එක විදිහට තමයි මේ software එක ඩවුන්ලෝඩ් වෙන්නේ. ඊට පස්සේ මේක ඔයගොල්ලන්ට පුළුවන් මේ Blender software එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් Blender software එක ඩවුන්ලෝඩ් කරලා මේක ෆයිල් එක මුලින්ම ගිහලා ඉන්ස්ටෝල් නෙමෙයි මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න. එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේකේ Blender software එක exe ෆයිල් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. Thanks for the watching the video.